කොටස ඇතුලේ කතා කරනවා Visual Studio එකේ පළවෙනි වීක් එක. එතකොට මේකේ මම briefly ඔක්කොම කතා කරගෙන යනවා. මේක ලොකුවට විස්තර කරලා මේකේ මේ දේවල් තියෙන කියලා හිම දේවල් නෑ මේකේ. ඒක උඩින් නිකන් දැනගන්න මෙන්න මෙහෙම දෙයක් තමයි මේ තියෙන්නේ කියලා. ඉගෙන ලොකුට හිතන්න ඕනෙත් නැහැ. අන්තිමේදී මම මේකේ තියෙන ප්‍රැක්ටිකල් එකකුත් කරනවා. එහෙමම මේකේ තියෙන ප්‍රැක්ටිකල් ටික කරගෙන යනකොට අර පේපර් එකට තියෙන ටිකත් කරගන්න ලේසි වෙයි. එහෙනම් අපි යමු පළවෙනියට දෙන්නේ ප්‍රෝග්‍රෑම් එකක් කියන්නේ මොකක්ද කියලා. ප්‍රෝග්‍රෑම් එකක් කියලා කියන්නේ මොකක් හරි ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් යූස් කරලා එක පිළිවෙලකට හරි එක පිළිවෙලක් නැතුණත් කමක් නැහැ පිළිවෙලකට හරි මොන හරි උපදෙස් ටිකක් ලියනවා නම් අන්න ඒක කම්පියුටර් තේරුම් ගන්න පුළුවන් විදිහට මොකක් හරි ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකකින් ලියලා ඒක කම්පියුටර් එක්සිකියුට් කරනවා නම් ඒක කම්පියුටර් ඇතුලේ රන් කරනවා නම් අපි ඒකට කියනවා ප්‍රෝග්‍රෑම් එකක් කියලා. එතකොට ප්‍රෝග්‍රෑම් ගොඩාක් එකට එකතු වෙලා තමයි software එකක් හැදෙන්නේ. එතකොට software එකක් කියලා කියන්නේ programs ගොඩක එකතුවක් තමයි software එකක් කියලා කියන්නේ. උදාහරණයක් විදිහට LMS එකක් කියලා හිතන්නකෝ. ඒතර LMS එකක් ගත්තට පස්සේ LMS එකක components ගොඩාක් එකට එකතු වෙලා තමයි LMS එක දෙන්නේ. උදාහරණයක් විදිහට student registration එකක් LMS එකක තියෙනවා. ඊට පස්සේ අපි ගිහලා past papers download කරනවා. ඊට පස්සේ PDFs ටික download කරනවා. ඊට පස්සේදී මොනහරි වීඩියෝස් තියෙනවා නම් ඒව බලනවා. ඉතින් ඒ වගේ කම්පෝනන්ට්ස් ගොඩාක් එකට එකතු වෙලා තමයි LMS එක කියන එක හැදිලා තියෙන්නේ. එහෙම එකකට කියන්නේ ප්‍රෝග්‍රෑම්ස් ගොඩක එකතුවකට තමයි අපි software එකක් කියලා කියන්නේ. ඊට පස්සේ programming language කියන්නේ මොකක්ද කියලා තියෙනවා. programming language එකක් කියලා කියන්නේ මොනහරි specific characters ටිකක් පාවිච්චි කරලා මේ ඒ ස්පෙસિෆික් ලැන්ග්වේජ් එකේ මොන හරි ඉන්ස්ට්‍රක්ෂන්ස් තියෙනවනේ. උදාහරණයක් විදිහට JavaScript ගත්තොත් එහෙම JavaScript එක ඇතුලේ යම්කිසි රූල් ටිකක් තියෙනවා. ඊට පස්සේ Visual Studio එක ඇතුලේ පාවිච්චි කරන අපි C# වගේ, ඊට පස්සේ F# ඔය වගේ ලැන්ග්වේජ් එකක් ගත්තට පස්සේ ඒකෙත් ස්පෙસિෆික් characters ඊට පස්සේ එක functions තියෙනවා, rules තියෙනවා. ඉතින් ඒ වගේ rules ටිකක් පාවිච්චි කරලා මිනිස්සුන්ට කියවන්න පුළුවන් විදිහට සහ ඒක පරිගණකයට තේරුම් ගන්න පුළුවන් විදිහට හදාගෙන තියෙන language එකකට තමයි programming language එකක් කියලා කියන්නේ. ඒතර programming language ගත්තට පස්සේදී example විදියට ගන්න පුළුවන් C++, ඊට පස්සේදී C# එක, ඊට පස්සේ Visual Basic ගන්න පුළුවන් සහ Java ගන්න පුළුවන්. JavaScript කියන එක programming language එකක් නෙවෙයි scripting language එකක්. ඒතකොට අපිට programming language විදියට ගන්න පුළුවන් C++, C#, Visual Basic සහ Java කියන language එක. ඊට පස්සේ source code එක අපි කියවනේ මෙතනදී අපි මොන හරි ස්පෙસિෆික් කැරක්ටර්ස් ටිකක් පාවිච්චි කරලා ඒක මිනිසුන්ට කියවන්න සහ මිනිසුන්ට ඒක ටයිප් කරන්න ලේසි වෙන්න හදාගත්තු ලැන්ග්වේජ් එකක් කියලා සහ ඒක පරිගණක එක්සිකියුට් කරන්න පුළුවන් කියලා. එතකොට ඒ වගේ පරිගණක එක්සිකියුට් කරන්න පුළුවන් ප්‍රෝග්‍රෑම් එකකින් ලියා ගන්න අපි ඉන්ස්ට්‍රක්ෂන්ස් කිහිපයකට අපි කියනවා source code එකක් කියලා. මේකේ ඉන්ස්ට්‍රක්ෂන් 1000ක් 2000ක් උනත් තියෙන්න පුළුවන්. ඔය මොකක් තිබ්බත් එතන කෝඩ් ගොඩාක් තිබ්බත් ඒ හැම එකටම අපි කියන source code එකක් කියලා. කියන්නේ source code එක කියලා කියන්නේ මිනිසුන්ට කියවන්න පුළුවන් විදිය සහ ඒක කියන්නේ කියවලා තේරුම් ගන්න පුළුවන් විදියට ලියාගත්තු ඉන්ස්ට්‍රක්ෂන් ගොඩක එකතුවක් තමයි source code එකක් කියලා කියන්නේ. ඒතර ඔය source code ගත්තට පස්සේ කම්පියුටර් එක ඇතුළට කියවන්න අමාරුයි. කම්පියුටර් එක කියවන්නේ නැහැ මේ source code එකක්. ඒක නිසා අපි ওই source code එක කම්පියුටරේට තේරුම් ගන්න පුළුවන් විදියට translate කරගන්න ඕනේ. ඒ translate කරන්න පාවිච්චි කරනවා compiler කියන එක. compiler පාවිච්චි කරන්නත් පුළුවන්, interpreter කියන එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඔය දෙකම අයිති වෙන්නේ language translator කියන එක software එකකට. software කියලා හිතන්නකො language translator කියන්නේ කියලා. ඒතර ඔය language translator ගත්තට පස්සේදී මේක ඇතුලේ දෙකක් ඉගෙන ගන්න එකක් compiler සහ interpreter. interpreter අපි කතා කරා JavaScript ඇතුලේ. JavaScript කියලා කියන්නේ interpreter language එකක් කියලා. ඒතකොට compiler කියලා කියන්නේ අපි මේ කතා කරන C# ඇතුලේ තියෙන මේ language translator එක. ඒ කියන්නේ මේ compiler කියන්නේ සමස්ත code එකම අරගන්නවා. ඒ code එකම ඒ කියන්නේ interpreter වලදී වෙන්නේ line by line තමයි machine language එක විදියට execute වෙන්නේ. හැබැයි මේ මොනවාද Visual Studio මේ මොනවාද C# ඇතුළේ වෙන්නේ compiler. ඒ කියන්නේ සමස්ත code එකම අරගෙන. ඒ කියන්නේ මේක code එකක් කියලා හිතන්නකෝ. මේ code එකම අරගෙන වෙලා දැන් අපි මෙතනින් ලියලා ඉවර කරා කියලා හිතන්නකෝ. එතනදි වෙන්නේ compiler වල මේ මුළු code එකම compiler එකකින් අරගෙන වෙලා එක සැරේම තමයි machine code එකට convert කරන්නේ. ඊට පස්සේ තමයි ඒක අදාළ output එක විදිහට දෙන්නේ. හැබැයි interpreter එහෙම නෙවෙයි.
මේ ලයින් එක කියවනවා මේකේ අවුට්පුට් එක දෙනවා. මේ ලයින් එක කියවනවා මේකේ අවුට්පුට් එක දෙනවා. ඒ විදිහට තමයි ඉන්ටර්ප්‍රිටර්ස් වැඩ කරන්නේ. දැන් අපි source code එකත් කතා කරා, language translator දෙකක් තියෙනවා කියලා කතා කරා, compiler සහ interpreter. ඒ ගැන තවත් අපි ඉස්සරහට කතා කරනවා. අපි ඊළඟ කැලලට යමු. ඒකේ තියෙනවා executable file කියලා. executable file කියලා කියන්නේ Microsoft Windows ඇතුලේ run වෙන, ඒ කියන්නේ file execute කරන්න පුළුවන් program එකකට තමයි, ඒ කියන්නේ file execute වෙන program එකකට තමයි අපි කියන්නේ මේ executable file කියලා. මේවා Microsoft Windows ඇතුලේ තමයි වැඩිපුරම run වෙන්නේ. මේ Windows application වල සහ මේ application installations වල මේවා පාවිච්චි වෙනවා. ඒක තමයි executable file එක කියලා කියන්නේ. මේවා මේ executable program run වෙන්නේ Microsoft Windows වල වැඩි වශයෙන්. ඒක තමයි executable file එක කියලා කියන්නේ. අපි ලියන machine code එක exe file එකක් විදිහට තමයි ඔය මේ අපි මෙතන පල්ලෙහා කතා කරන එකකදී ඒකදී මම මතක් කරනවා. මේ තියෙන්නේ language translator මම අර උඩ කතා කර compiler සහ interpreter කියන එක. මේක ගත්තට පස්සේදී මේ අපි language translator එකක් පාවිච්චි කරන්නේ අපි මොන හරි programming language එකක් පාවිච්චි කරන අපි මේ උඩ කතා කරානේ programming language කියලා. එතකොට ඔය මොන හරි programming language එකකින් අපි instruction කිහිපයක් පරිගණකයට දුන්නට පස්සේදී පරිගණකයේ එකේ specific language එකක් නේ තියෙන්නේ මේ අපි කියන්නේ machine code එක කියලා. එතකොට ඔය machine code එක මේ පරිගණකය ඇතුලේ වැඩ කරන්න නම් අපි දෙන instruction ටික convert කර ගන්න ඕනේ machine code එකට. එතකොට එහෙම machine code එකට convert කරන්න තියෙන එකම option එක තමයි language translator කියන එක. ඒතර language translator ගත්තට පස්සේ වර්ග දෙකක් අපිට දකින්න පුළුවන්. එකක් compiler සහ interpreter. ඒතර compiler කියලා කියනවා සමස්ත code එකම අරගෙන ඉවරලා මේ ඒක machine code එකට convert කරලා output එක දෙනවා. interpreter කියනවා line by execute කරනවා output එක දෙනවා. ඒ විදිහට තමයි interpreters වැඩ කරන්නේ. මෙතන example එකක් දීලා තියෙනවා. දැන් මෙතෙන්ට ආවට පස්සේ මේ තියෙන compile එක. compile එකේදී කරන්නේ source code එක අරගෙන ඉවරලා compile එකට දෙනවා. ඊට පස්සේ compile එකකින් කරන්නේ compile එක compile එකකින් කරන මේ source code එක compile එකකට මේ machine code එකට convert කරනවා. මේ machine code එක ඊට පස්සේදී පරිගණකයේ processor එකට දීලා ඒකට අදාළ process එක කරලා output එක දෙනවා. ඔය විදිහට තමයි compile වැඩ කරන්නේ. ඊට පස්සේ interpreter වැඩ කරන හැටි කිව්වොත් එහෙම interpreter කරන්නේ මේ source code එක ගන්නවා. source code එක interpreter හරහා ගිහිල්ලා interpreter එක throughම output එක දෙනවා. ඒක machine code generate කිරීමක් නෑ. execute මේක interpreter එකේදී වෙන්නේ line by line අරගෙන වෙලා ඒක output එක දෙනවා. පළවෙනි line එක යනවා ඒක execute කරන output එක දෙනවා. දෙවෙනි line එක යනවා ඒක execute කරන output එක දෙනවා. ඒ විදිහට තමයි interpreters වැඩ කරන්නේ. ඊට පස්සේ අපිට දෙනවා .NET framework එක. .NET framework එක කියලා කියන්නේ software develop කරන්න සහ මේ develop කරන්න සහ build කරන්න සහ run කරන්න. මේ Windows එක කියන්නේ මේ Windows application කියන්නේ Windows වල මේ කියන්නේ Windows වලින් හඳුන්වලා දීපු එකක් තමයි මේ .NET framework කියලා කියන්නේ. මේක පාවිච්චි කරන ගොඩක් දුරට Windows application develop කරන්න, ඊට පස්සේ cross application develop කරන්න මේ .NET framework එක ගන්නවා. framework එකක් කියලා කියන්නේ මොකක් හරි අපි software develop කරන්න පාවිච්චි කරන එක software එකකට තමයි අපි මේ framework එකක් කියලා කියන්නේ. දැන් framework එකක් ගත්තට පස්සේදී මේ .NET framework එක කියලා කියන්නේ .NET platform එක ඇතුලේ තියෙන එක උපකුලකයක්. එහෙම නැත්නම් අපි කියන එක කෑල්ලක් .NET platform එකේ තියෙන එක කෑල්ලක් විතර ගන්න පුළුවන්. මේකේ ලොකු ටෙක්නොලොජිස් ගොඩාක් තියෙනවා. මේකෙදී අපිට application build කරන්න පුළුවන් ඔය Linux ඊට පස්සේ Mac OS, Windows, iOS, ඊට පස්සේ Android, mobile apps ඕන දෙයක් මේක ඇතුලේ .NET framework එකේදී develop කරන්න පුළුවන්. මේක Microsoft එකෙන් තමයි හඳුන්වලා දුන්නේ. සහ මේක අපි කියනවා cross application development software එකක් විදියට framework එකක් විදියට. cross application කියලා කියන්නේ දැන් Mac OS එක Android එකයි කියලා කියන්නේ එකිනෙකට වෙනස් platform දෙකක් සහ එක වෙනස් OS දෙකක්. ඉතින් මේ OS දෙක ඇතුලේ වැඩ කරන්න පුළුවන් විදියට එක language එකකින් ලියන්න බෑ. කියන්නේ iOS එක ඇතුලේ වෙනම මෙහෙයුම් පද්ධතියක් නම් තියෙන්නේ, Android එකේ තියෙනෙත් වෙනම මෙහෙයුම් පද්ධතියක්. එතකොට ඔය දෙකට වෙනම OS එකට ගැලපෙන language වලින් තමයි ලියන්න ඕනේ. හැබැයි මේ .NET framework එකේ තියෙන විශේෂත්වය තමයි
මේ දෙකටම මේ කියන .NET framework එක through application එක develop කරන්න පුළුවන්. වෙන වෙනම අපිට code කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. මේකේ ආර්කිටෙක්චර් එකක් තියෙනවා. මේක ගත්තට පස්සේදී මම උන්ගේ පල්ලෙහාට අවිල්ල කියන්න. මේකෙදි මේ අපිට පුළුවන් .NET framework එකේ මොන හරි ID එකක් use කරලා code කරන්න. ඒක C# වෙන්න පුළුවන්, F# වෙන්න පුළුවන්, Visual Basic code වෙන්න පුළුවන්. ඊට පස්සේ ඒකටත් දාලා, ඒ කියන්නේ C# වලින් ලියනවා කියලා හිතන්නකෝ. C# වලින් මම code එකක් ලිව්වට පස්සේදී C# compile එකෙන් ඒක compile කරලි වෙලා මෙන්න මේ CIL එහෙම නැත්නම් command intermediate language එකකට දෙනවා. මේ command intermediate language එකකින් කරනවා මේක exe file එකක් බවට convert කරනවා. exe file එකක් එහෙම නැත්නම් dir file එකක් බවට convert කරනවා. ඒ exe dir files බවට convert කරලා ඒක save කරගෙන ඉන්න එක තමයි මේ command intermediate language වලින් කරන්නේ. ඊට පස්සේදී මේ save කරගෙන ඉන්න file එක දැන් උදාහරණයක් විදිහට මට ඕන නම් මේ web browser එක open කරන්න මම මේක උඩ ගිහලා double click කරනවනේ. ආන් එහෙම double click කරාට පස්සේදී මෙන්න මේ විදිහට command language common language runtimes කියන එකට එහෙම නැත්නම් CLR කියන එකට transfer කරනවා. ඒ transfer කරලි වෙලා ඒකෙන් මේ exe file එක execute කරලි වෙලා machine code එකක් බවට convert කරනවා. ඕක තමයි මෙන්න මේ .NET framework එක ඇතුලේ තියෙන විශේෂත්වය සහ මේක වැඩ කරන විදිය. මේක වැඩ කරන විදිය තමයි සමස්තය ඔය දෙන්නේ. අපි මොන හරි කෝඩ් එකක් මෙතනදී ලියනවා. ඒ ලියන කෝඩ් එක C# compile එකෙන් මෙන්න මෙතන තියෙන CIL කියන එකට එහෙම නැත්නම් command intermediate language එකක් බවට convert කරලා ඒක exe file එකක් හෝ dir file එකක් බවට convert කරනවා. ඊට පස්සේදී අපිට උවමනාවක් තියෙනවා නම් මොන හරි software එකක් open කරන්න අපි මෙතන කියන double click කරනවානේ. එහෙම click කරාට පස්සේදී මෙන්න මෙතනදී මේ exe file එකේ තියෙන data ටික මෙන්න මේ common language එකට common language runtime එකට ගිහිල්ලා මෙතනදී translate වෙන මේ exe file එක මෙතන ඇවිල්ලා translate වෙලා machine code එකක් බවට generate කරලා ඒක processor එක හරහා process වෙලා ඒ අදාළ මේ software එක හෝ ඒ instruction ටික වැඩ කිරීම සිද්ධ වෙනවා. ඕක තමයි සරලව වෙන්නේ. ඊට පස්සේදී මෙතන ID එකක් තියෙනවා. IDE මේ IDE එකක් කියලා කියනවා අපි කියනවා integrate development environment එකක් කියලා. මේ ID එකක් පාවිච්චි කරනවා සාමාන්‍යයෙන් අපි software build කරන්න, ඒ software building application develop කරන්න පාවිච්චි කරන එකක් තමයි ID එකක් කියන්නේ. දැන් උදාහරණයක් විදිහට මේ තියෙන්නේ ID එකක්. මේ Microsoft Visual Studio කියලා කියන්නේ ID එකක්. අපි code ගහන්න පාවිච්චි කරන්න, software develop කරන්න පාවිච්චි කරන්න, code ගහන්න පාවිච්චි කරන එක අපි ID එකක් විදිහට ගන්නවා. මේකෙදි කරන්නේ GUI එකයි ඒ application එක අතර common මේ වැඩ කරලා common developer tool එකක් විදිහට වැඩ කරන එක තමයි වෙන්නේ. ID එකක් කියලා කියන්නේ අපි මේ කෝඩ් කරන පාවිච්චි කරන එකකට තමයි ID එකක් කියලා කියන්නේ. මෙතන තියෙනවා මේ අපිට Visual Studio එකේ ගත්තට පස්සේදී මේක අපි කියනෝනේ ID එකක් කියලා. මේකෙදී අපිට apps debug කරන්න පුළුවන්, ඊට පස්සේ අපිට code build කරන්න පුළුවන් සහ අපිට app publish කරන්න වගේ දේවල් මේ Visual Studio හරහා කරන්න පුළුවන්. ඒතර Visual Studio කියලා කියන්නේ ID එකක් විදිහට වැඩ කරනවා. ඊට පස්සේ අපිට තියෙනවා Visual Studio එකේ මේ interface එක අඳුර ගන්න. මේ දේවල් අපිට exam එකට එන්නේ නැති නිසා මම ඒව කතා කරන්නේ නැහැ. හරි. මෙතන ඒ download resources තියෙනවා. මම මේකේ තියෙනවා එක practical එකක් මම ඒක කරන්න. හරි. මෙතන තියෙනවා මේ ෆෝම් එකක් හදලා ඒ ෆෝම් එක through මේ hello world කියලා print කරන්න. හරි මම ඒක කරන්න. ඒක කරන්න අපි මෙතනින් files වලට යනවා. file වලට ගිහිල්ලා project එකක් open කරගන්නවා. මේ project එකේ Windows form එකක් විදිහට open කරගෙන මම මේක okay දෙන්න. හරි. ඊට පස්සේදී මම මෙතෙන්ට button එකක් add කරගන්නවා tools box එකට ගිහලා මේ buttons වලින් button එකක් add කරගන්නවා. හරි. ඊට පස්සේදී මේකේ ස්පෙસિෆික් නමක් දාමු button 1 කියලා තමයි තියෙන්නේ. එම අවශ්‍ය නැහැ වෙනස් කරගන්න. මම මේකට ඩබල් ක්ලික් එකක් දානවා. ඊට කලින් මම මෙතෙන්ට මේ අරක පෙන්වන්න ඕනි එක දාගන්න ලේබල් එකක් විදියට. හරි ඔය විදිහට ලේබල් එකක් විදිහට දාලා මම මේකේ size එක adjust කරගන්නම්. සාමාන්‍ය 14කට වගේ දාලා size එක adjust කරගන්නම්. මේක ලේබල් කියලා තියෙනවා. ඊට පස්සේ මේ බටන් එකට ඇවිල්ලා ඩබල් ක්ලික් කරනවා.
මේ ෆන්ක්ෂන් එකක් ලියන්නම ඔයාලට ලියන්න පුළුවන් private void button එකේ නම ඊට පස්සේ object sender සහ event args e කියලා දාලා එහෙම ලියන්න පුළුවන්. මේක නැතත් මේක වැඩ කරනවා. කොහොම වුණත් දැන් අපි මේකට අදාළ ෆන්ක්ෂන් එක ලියන්න හදන්නේ. මේ බටන් එක ක්ලික් කරොත් මෙන්න මේ label කියන ටෙක්ස්ට් එක චේන්ජ් කරන්න. මම මෙතන තියෙන ටෙක්ස්ට් එක අයින් කරලා තියාගන්න. හරිනේ. දැන් මම මේකට ඩබල් ක්ලික් කරලා මම කියනවා අතන label එක නේ තිබ්බේ. මම කියනවා label 1. ඒකේ ටෙක්ස්ට් එක තමයි මට චේන්ජ් කරගන්න ඕනි. සමානයි. මෙහිම කියලා මම මෙතන කියනවා hello world කියලා print කරන්න කියලා. hello world. ඊට පස්සේ මෙතනින් semicolon එකක් දාලා මට මේක save කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක application එක run කරන්න. හරි. run කරලා පස්සේ ඔයාලට පේනවා hello world කියලා print වෙනවා. ඔක තමයි එතන තියෙන එකම practical එක. සහ මේකේ මම තව එකක් කියන්නම්. මේක තව විදියක් මේ බටන් එක ක්ලික් කරාම අපිට change වෙන විදියට හදන්න පුළුවන්. ඒ කියන්නේ බටන් එක ක්ලික් කරා කියලා මේ බටන් එකේ තියෙන text එක change කරන්න පුළුවන්. ඒක කරන්න පුළුවන් මේ විදියට. මට පුළුවන් button 1 කියලා මේකට නම දාලා තියෙන්නේ. button 1 text කියලා දැම්ම සමානයි. මම clicked කියලා දාන්නම්. ඊට පස්සේ මේක semicolon එකකින් නතර කරන්න ඕනේ. ඊට පස්සේ මම මේක save එකක් දෙන්න. අන්න දැන් button එකේ නමක් change වුණා. ඊට පස්සේ මේකේ තව option එකක් තියෙනවා මේ message box කියලා එකක්. ඒක අපිට දාන්න පුළුවන් option එක තමයි අපිට පුළුවන් message box කියලා එකක් තියෙනවා. me message box. මෙතෙන්ට මම දානවා show කියලා එකක් තියෙනවා. show මේ කියලා මම මේකට කියනවා button click කියලා පෙන්වන්න කියලා. හරි. මම ඊට පස්සේ මේකත් run කරලා බලන්නම් කොහොමද ඒක වැඩ කරනවද කියලා. මොනාරි run time issue එකක් තියෙනවා. මෙතන අපි semicolon එක දාලා නැහැ. හරි. මම මේක save එකක් දානවා. ඊට පස්සේ මේ විදිහට click කරලා button click කියලා message box එකක් එනවා. ඔය විදිහට තමයි අපි පළවෙනි week එකට අදාළ ඔන්න ඔය දේවල් ටික තියෙන්නේ. අපි ඉස්සෙල්ලාම කතා කරා මොකක්ද program එකක් කියන්නේ, programming language එකක් කියන්නේ මොකක්ද, source code එකක් කියන්නේ මොකක්ද, executable file එකක් කියන්නේ. ඊට පස්සේ language translators ගැන කතා කරා. කොහොමද මේ language translator වැඩ කරන්නේ, .NET framework එක කොහොමද, ඒකේ තියෙන architecture එක කොහොමද වැඩ කරන්නේ. ඊට පස්සේ Visual Studio එක ඇතුලේ මේ මොකක්ද අපි IDE එකක් කියන්නේ මොකක්ද කියලා කතා කරා. ඒ ඔය ටික කතා කරා සහ මේකේ අන්තිමේදී අපිට දීලා තියෙන practical එකත් අපි කරා. ඔය ඉස්සරහට තියෙන දෙවෙනි week වල තියෙන ටිකත් එහෙමම කතා කරගෙන ඒ ටික ඉක්මනට ඉවර කරමු.